සියලු දෙනාටම සුබ දවසක්. ඔන්ලයින් බිස්නස් එකක් කරන්න එන කෙනෙකුට තියෙන ලොකුම ප්‍රශ්නය මොකද්ද? ඇත්තටම ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ තියෙන ලේසිම මෙතඩ් එක මොකද්ද? එහෙම නැත්නම් ඔන්ලයින් බිස්නස් එකක් කරන්න අමාරුද? ඔන්ලයින් බිස්නස් එකක් කරන්න වෙනම ඉෆර්ට් එකක් දෙන්න ඕනේද? ඕක තමයි තියෙන ලොකුම ප්‍රශ්නේ. ඒ වගේම තවත් තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි ඔන්ලයින් බිස්නස් එකක් කරලා කොච්චර කාලයක් ඇතුළතදී සක්සස් වෙන්න පුළුවන්ද? SL online bro විදිහට මගේ මේන් පර්පස් එකක් තියෙනවා. මගෙත් එක්කන් ඉන්න ෂෙට් එක දවසකට අඩුම රුපියල් 10000ක එහෙම නැත්නම් 10000න් උඩ ඉන්කම් එකකට යා යුතුයි. මොකද දවසකට රුපියල් 10000ක් කියන්නේ මන්ත්ලිවා ලක්ෂ 3ක ඉන්කම් එකක් අරන් ඉවරයි. මොකද බේසිකලි ලක්ෂ 3ක ඉන්කම් එකක් ඔයා ගන්නවා. ඒ කියන්නේ ඔයාට සර්වයිව් වෙන්න පුළුවන් මේ තියෙන සිටුේෂන් එකත් එක්ක. මම ඒතන ඉන්නවා. ඒ නිසාම මම ස්පෙෂලි කතා කරනවා මේ ඔන්ලයින් බිස්නස් එක ඇතුලේ ඔයාට සක්සස් වෙන්න තියෙන ලේසි මෙතඩ් එකක්. ඒ වගේම මේ මෙතඩ් එක ලොකු ඉෆර්ට් එකක් නැතුව ගෙදර ඉන්න කෙනෙකුට වෙන්න පුළුවන්, හවුස් වයිෆ් කෙනෙකුට වෙන්න පුළුවන්, ජොබ් එකක් කරන කෙනෙකුට වෙන්න පුළුවන්, ජොබ් එකක් නොකරන කෙනෙකුට වෙන්න පුළුවන්. ඕන කෙනෙකුට ලේසියෙන් කරන්න පුළුවන් මෙතඩ් එකක් මම අද කතා කරනවා. ලොකු ඉෆර්ට් එකක් දරන්න නැතුව පළවෙනි මෙතඩ් එක විදිහට. ඒ වගේම SL online bro ඔයාට කිව්වා ඔයාට ලයිෆ් ටයිම් සපෝට් එක මේ වෙද්දී සමහර විට ඩ්‍රොප් shipping business එක හෝ වේවා direct shipping business එක හෝ වේවා සමහර කට්ටිය මේ වෙද්දී eBay එකේ වැඩ කරනවා ඇති selling කියන process එක ඇතුලේ. ඒ වගේම සමහර කට්ටිය මේ වෙද්දී Shopify කියන මෙන්න මේ platform එකත් එක්කන් එයාගේ store එක හදාගෙන වැඩ කරනවා ඇති. සමහර කට්ටිය එයාගේම කියන website එක හරහා වැඩ කරනවා ඇති selling කියන concept එකත් එක්ක. selling කියන concept එකත් එක්ක ලොකු ප්‍රශ්නයක් තමයි ඔයාට identify කරගන්න යද්දී product එකක් අපි හොයා ගන්න ඕන වැඩියෙන්ම sale වෙන product එක. එහෙම නැත්නම් මොකද්ද හොඳම ප්‍රොඩක්ට් එක කියන දේ. හොඳම ප්‍රොඩක්ට් එක ගැන කතා කරද්දී අලුතෙන් ආව මෙන්න මේ ටූල් එක. මේ ටූල් එකේ අපිට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් මේ වෙද්දී ඔන්ලයින් බිස්නස් එහෙම නැත්නම් ඔන්ලයින් සෙලින් කියන concept එක ඇතුලේ තියෙන මේක ඇතුලේ අපිට රිසර්ච් කරන්න පුළුවන් මිලියන 15ක ස්ටෝර්. මිලියන 15ක් කියන තැන ගත්තාම normally අපි Shopify ඒ වගේම personal websites මේ වගේ මිලියන 15ක websites මෙන්න මේ website එක අපිට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් totally free. ඒ වගේ මේකේ තවත් free features එකක් තියෙනවා. මෙන්න මෙතන product කියන කැටගරිය. මෙන්න මේ product කියන කැටගරිය ඇතුලේ ගියාට පස්සේ මේක තප්පරෙන් තප්පරයට අප්ඩේට් වෙනවා. හොඳට මතක තියාගන්න තප්පරෙන් තප්පරයට මේ tool එක අප්ඩේට් වෙනවා. අප්ඩේට් වුණාට පස්සේ මේක identify කරගන්න පුළුවන් මේ වෙද්දී මෙන්න මේ selling කියන business එක ඇතුලේ drop shipping business එක. mainly Shopify වේවා එහෙම නැත්නම් eBay හෝ වේවා මෙන්න මේ තමන්ගේ website එක කරා වෙන කට්ටිය ගිහිල්ලා sale කරන drop shipping product dropshipping product ඔයාලට මෙන්න මේ tool එක හරහා ඕන තරම් identify කරගන්න පුළුවන්. මේක refresh කරන්න තප්පරෙන් තප්පරයට මෙන්න මේ tool එකේ මෙන්න මේ එළිය කට්ටිය dropshipping business එකට use කරන product මෙන්න මේකේ identify කරගන්න පුළුවන්. දෙවෙනි option එක විදිහට මම තීරණය කරා මේ tool එක ගැනත් පොඩ්ඩක් කතා කරන්න. මේක මොකද ලොකු වටිනාකමක් තියෙයි මේ වෙද්දී business එක. එහෙම නැත්නම් selling business එකට enter වෙලා ඉන්න කට්ටියන්ට. හරි. ඒක ගැන අපි කතා කරමු. ඒ ගැන කතා කරන්න ඉස්සරින් මම කතා කරනවා මගේ පළවෙනි method එක. ඇත්තටම ලේසිම මෙතඩ් එක මොකද්ද? ලොකු ඉෆර්ට් එකක් නැතුව අපිට කරන්න තියෙන. ඔයාට SL online bro විදිහට මම ආව දවසේ ඉඳන් කිව්වා social media network එකක් විදිහට මම කිව්වා YouTube එක. ඒ වගේම ඊළඟ social media network එක එහෙම නැත්නම් මේ දවස්වල trending වෙන network එකක් තමයි TikTok account එකක්. එහෙම නැත්නම් TikTok එක. සමහර විට TikTok එක ගැන දන්න කෙනෙක් ඉන්නවා නම් ඔයා ගිහිල්ලා මේ වෙද්දින් දන්නවා TikTok එකේ මහා ලොකු දේවල් නැහැ. TikTok එකේ ඔයාට පුළුවන් account එකක් හදාගෙන content upload කරන්න. එහෙම නැත්නම් පොඩි videos තමයි මේකට upload කරන්න තියෙන්නේ. videos upload කරද්දී මම අද ඔයාට මෙහෙම කියනවා. හරි කොහමද? TikTok account එකක් හදාගන්න පුළුවන්. TikTok account එකක් හදාගන්න ලේසි මෙතඩ් එකක් නේ මම කියනවායි කිව්වේ. ඒ වගේම මම කිව්වා ලොකු ඉෆර්ට් එකක් මේකට දරන්න ඕනේ නැහැ. ලොකු ඉෆර්ට් එකක් දරන්න නැතුව TikTok එක ඇතුලේ ගේම් එකක් තියෙනවා ප්ලේ කරන්න. මොකද්ද ගේම් එක? පොඩ්ඩක් යන්න ඕනේ නම් මෙන්න මේ TikTok account එකට. මේ TikTok account එකේ කිසිම ඉෆර්ට් එකක් නැතුව 1.3 million followers ලා ගේන් කරලා තියෙනවා. ඉෆර්ට් එකක් නැතුව මම කිව්වා ඔයාට මම දකින දේ ඔයා ඔන්ලයින් බිස්නස් එක කියලා
තෝරගන්න concept වලට ඔයා ලොකුවට එහෙම නැත්නම් ඔයා හිතන මේ online business එක වෙනම concept එකක් නෑ. වෙනම concept එකක් නෙමෙයි online business එක කියන්නේ. ඔයාගේ day to day life එක එහෙම නැත්නම් normally ඔයාගේ living style එක online වලට convert කරගන්න තමයි ඔයා දැනගෙන ඉන්න ඕන. මේ TikTok account එකේ ඉන්නේ මෙයාගේ ගෙදර ඇති කරන බලු පැටිය. මෙයාගේ ගෙදර ඇති කරන මේ බලු පැටියත් එක්ක මෙයා ගහලා තියෙන මැච් එක මම දවසකුත් කිව්වා මේ ගැන. 1.3 million followers ලා TikTok එක ඇතුලේ. Instagram එක ඇතුලේ 1,31,000ක් followers ලා. ඒ වගේම එයාගේ YouTube එක, ඒ වගේම Facebook එක. මම මොකද්ද කරලා තින්නේ? එකම දෙයයි කරලා තින්නේ. එයාගේ ගෙදර ඉන්න මේ පොඩි බලු පැටියව පොඩි වීඩියෝ ක්ලිප් අරගෙන මම මෙතනට දාලා තියෙනවා. කැටගරිය මොකද්ද? කැටගරිය පෙට් කියන කැටගරියට ඔයා ගිහලා සර්ච් කරොත් Google trend එකේ කවදාවත් පෙට් කියන කැටගරිය ඇතුලේ මේ වෙනකම් trend එක අඩු වෙලා නැහැ. trend එක consistency එක විදිහටම තියෙන කැටගරියක් තමයි පෙට්. online business එකක් කරන්න දෙද්දී niches තියෙනවා. පෙට් කියන්නේ එක niche එකක්. health and fitness කියන්නේ එක niche එකක්. තවත් ඕන තරම් niches තියෙනවා. ඒ niche එකකින් එක niche එකක් තමයි පෙට් කියන්නේ. පෙට් කියන niche එකේ sub category එකක් තමයි dog කියන්නේ. dog cat එහෙම නැත්නම් ඔන්න ඔය විදිහට පෙට් අපිට ඕන තරම් පෙට්ලා ඉන්නවා. මේ විදිහට ඔයාට අමාරුද? ඔයාට මහා ලොකු අමාරුද online business එකක් කරන්න? සමහර විට ඔයා එනවා. හරි. ඔයා ඇවිල්ලා මම හිතනවා normally ඕනම ගෙදරක මම හිතනවා පෙට් කෙනෙක් ඇති. අද ඔයා පටන් ගන්න ඕන පළවෙනි වැඩේ මොකද්ද දන්නවද? අන්න ඔය පෙට් එකන් ගිහිල්ලා බලන්න. මේ account එකක් ගිහිල්ලා බලන්න. මේ වගේ ඕන තරම් account තියෙනවා. ඔයාට identify කරගන්න පුළුවන් Instagram එක ඇතුලේ ඕන තරම් මේවට related වෙන විදිහට account තියෙනවා. මේ account ඇතුලේ මෙයාලා මේ විදිහට එහෙම නැත්නම් එයාගේ පෙට් එකන් account එක grow කරනත් එක්කන් මට අලුතෙන් ඔයාලට කියන්න දෙයක් නැහැ. එයා selling business එක කරනවා. selling business එක කරන්නේ කොහොමද? පළවෙනියටම එයා කරනවා ඔයා ගියාට පස්සේ මෙතනින් identify කරගන්න පුළුවන් එයාගේ සම්පූර්ණ link ටික. පළවෙනියට identify කරගන්න මෙන්න මේ website එකේ මෙයා affiliate කෙනෙක් විදිහට 105ක commission එකක් ගෙනවා. මෙන්න මේ website එක පළවෙනියට කරන්න මෙන්න මේ pet supply කරන. එහෙම නැත්නම් මෙන්න මේ තියෙන supplement එහෙම නැත්නම් මෙන්න මේ product මෙයා affiliate කරනවා. ඒ වගේම එයාට එයාගේ එහෙම නැත්නම් වෙන මෙයාගේ store එකක් කරා ඔයාට පේනවා ඉතින් මෙන්න මෙතන ගිහිල්ලා Amazon එකේ තියෙන product refer කරනවා. ඒ වගේම වෙනම store එකක් තියෙනවා. එයාගේ තවත් product කීපයක් තියෙනවා. මේ විදිහට ඔක්කොම කරන්නේ මොකද්ද? මේ විදිහට එයාගේ ගෙදර ඉන්න පෙට්ටෝ අරගෙන එයා ඇවිල්ලා තියෙනවා social media network එකකට. මම කියන්නේ පොඩි දෙයක් කරන්න තියෙන්නේ. ඔයා දෙන්න social media වලට. social media වලට ඇවිල්ලා ඔයා කිසිම selling business එකක් කරන්න යන්න ඕනේ නැහැ. ඔයා මේ selling කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ. ඔයා පළවෙනි step එක විදිහට ඔයාගේ පෙට්ගේ normally ඔයාගේ mobile phone එකක් use කරනවා ඇති. mobile phone එක අරගෙන ඇවිල්ලා ඔයාට පුළුවන් නේ TikTok account එකක් මහ ලොකු අමාරු නෑ හදන්න. TikTok account එකක් ඔයාට පුළුවන් ඔයාගේ email එක එහෙම නැත්නම් මේ ඕන option එකක් ඇතුලේ phone number එක හරි use කරලා ඔයාට පුළුවන් TikTok account එකක් හදාගන්න. TikTok එකට එක brand name එකක් තෝරගන්න. එක brand name එකක් තෝරගෙන ඔයා මේ channel තුන එහෙම නැත්නම් TikTok එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Instagram එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ channel දෙකම ඔයා grow කරන්න පටන් ගන්න. pet කියන කැටගරිය ඇතුලේ මේ channel දෙක grow කරනවා වගේම මෙයාලා එහෙම නැත්නම් මේ ළඟදී තමයි මෙයාලා YouTube එකට අවිල්ලා තියෙන්නේ. මම කිව්වා නමුත් YouTube එක ලොකු opportunity එකක් තියෙනවා on කරන්න. නමුත් ඔයාට ලේසිම method එක තමයි ඔයාගේ mobile phone එකකින් අරගෙන ඔයා මෙන්න මේ network දෙක ඔයා grow කරන්න අද පටන් ගන්න. ඔයාට SL online bro විදිහට. මම කියන්නේ මේ දෙක ඔයා grow කරන්න පටන් ගන්න. ඔයා grow වුණාට පස්සේ ඔයාට පුළුවන් මේ pet related වෙන විදිහට ඕන දෙයක් ඔෆර් කරන්න. ඔයාලට පේනවා ඇති මෙයා ගිහිල්ලා බැලුවොත් එයාගේ ස්ටෝර් එක මෙතන තියෙනවා. මේ ස්ටෝර් එකේ බලන්න ඔයාලට ගිහිල්ලා මේ වගේ ස්ටෝර් එකක් අපිට මේන්ටේන් කරන්න මහා ලොකු කොස්ට් එකක් යන්නේ. මෙයාගේ ස්ටෝර් එක හැම නැත්නම් මෙයාගේ වෙබ්සයිට් එක කරා මෙයා selling business එක කරනවා. ඒ වගේම ඔයාලට ගිහිල්ලා බලා ගන්න පුළුවන් මෙතනදී එයාගේ pet ගේ වීඩියෝ එක මෙයා සේල් කරනවා. කීයද? රුපියල් 13,000 ලංකාවේ මුදලින් pet ගේ පොඩි වීඩියෝ එකක් දාන්න. එතකොට online business එකක් අමාරු නෑනේ. online business එක හරියට identify කරගත්තේ නැත්නම් තමයි අමාරු. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මෙයාගේ වෙනම Amazon එකේ selling business එක කරනවා. එතකොට මම හිතනවා ඔයාලට පුළුවන් වෙයි අද ඔයාගේ පෙට්ටෝ අරගෙන
මෙන්න මේ සෝෂල් මීඩියා නෙට්වර්ක් වලට එන්න. ඒක අරන් ඇවිල්ලා අද පටන් ගන්න. ඔයාගේ සෝෂල් මීඩියා ටික පොඩ්ඩක් බිල්ඩ් අප් කරන්න. එහෙම නොවුනොත් ඔන්ලයින් බිස්නස් එක ඇතුලේ ඇත්තටම සක්සස් වෙන්න බෑ. ගොඩක් කට්ටිය කැමති හරි. ගොඩක් කට්ටිය කැමති මේ වීඩියෝ එකක් අරගෙන ඔයාගේ TikTok account එකට දාන්න. හැබැයි ඔයා කැමති ලේසි මෙතඩ් එකටද හරි මෙතඩ් එකටද? මම ওই ප්‍රශ්න ඉස්සරලත් ඇහුවා. ওই ප්‍රශ්නේ අහපුවාන් පස්සේ ගොඩක් කට්ටියන්ගේ ඔකට උන ආන්සර් එකුනේ හරි මෙතඩ් එකනේ. හරි මෙතඩ් එක තමයි දයිනම් SL online bro කතා කරන්නේ. ලේසි මෙතඩ් එක තමයි. හැබැයි නමුත් මේකේ මහා ලොකු අමාරුවකුත් නැහැ. මොබයිල් ෆෝන් එක අතේ තියෙනවා නම් ඔයාලට පුළුවන් මොබයිල් ෆෝන් එකෙන් පොඩි වීඩියෝ කෑල්ලක් රෙකෝඩ් කරන්න. වීඩියෝ කෑල්ලක් රෙකෝඩ් කරලා අද එන්නකෝ. මම කියලා දෙන්නම්. ඔයාට මෙන්න මේ පෙට් කියන කැටගරිය හෝ වේවා ඔයාගේ පෙට් අරගෙන එද්දි මෙන්න මේ සෝෂල් මීඩියා ටික ග්‍රෝ කරන්න අද පටන් ගන්න. ග්‍රෝ කරන්න පටන් ගත්තට පස්සේ මම ඉස්සරහට SL online bro විදිහට කියලා දෙන්නම් කොතනද ටච් කරන්න ඕන ප්ලේස් එක. මම මේකේ මේ විදිහට කියලා දෙනම වගේම මම කිව්වාට මෙන්න මේ drop shipping business එකට මෙන්න මේ tool එක use කරන්න පුළුවන්. මේ tool එක මොකද්ද? ඒ tool එක ගැන කතා කරන්න ඉස්සෙල්ලා මතක් කරන්න ඕනද? online business එකක් එහෙම කරන්න හිතන් ඉන්නවනම් SL online bro දැකපු පැත්ත මම දකින පැත්ත මම දැක්කේ online business කියන්නේ social media. ඒ වගේම selling, ඒ වගේම affiliate marketing, freelancing, cryptocurrency. ඔච්චරයි online business. ඔය online business model එක ඇතුලේ මාරම ලේසි success වෙන්න. හැබැයි දැනගෙන ඉන්න ඕන. YouTube එක හෝ වේවා. YouTube එක ගැන ගොඩක් කට්ටිය දන්නේ watch time 4000 ගත්තාම subscribers 1000 ගත්තාම YouTube එක ඇතුලේ කෝටිපතියෙක් වෙන්න පුළුවන්. ඒ කන්සර්න් එක විතරයි දන්නේ. හැබැයි නමුත් watch time 4000 subscribers 1000 කියන්නේ YouTube එක නෙමෙයි. YouTube එක කියන්නේ ඇත්තටම මාරම ප්ලේස් එකක්. ඒක හරහා earn කරන්න තියෙන capacity මාරම වැඩි. කැමති කෙනෙක් ඉන්නවා නම් YouTube channel එකක් එහෙම හරියට කරන්න දන්නේ නැත්නම් දෙයක් ඉගෙන ගන්නවා රෙන්න වෙන option එකක් නැහැ. මෙන්න මේ master course එකේ තියෙනවා YouTube channel එකක් කොහොමද හරියට කරන්න කියන දේ. ඒ වගේම තමයි selling business එක ඇතුලේ drop shipping business එක. drop shipping business එක මෙන්න මෙතන තියෙනවා A to Z කරන විදිය. Payin account එක use කරන්න පුළුවන්. eBay account එකත් එක්ක කොහොමද අපි mainly පළවෙනි step එක drop shipping business එකට තියන්නේ. A to Z මෙතන කතා කරලා තියෙනවා account limit වෙන ඒවා කිසියම් unlegal business එකක් නෙමෙයි. අපිට drop shipping business එක legally කරන්න පුළුවන්. drop shipping business එක මෙතන කරනවා වගේම affiliate marketing වල freelancing එහෙම නැත්නම් affiliate marketing වල main component එකක් තමයි social media marketing. ඔයාලගේ social media තියෙනවා නම් සල්ලි හොයනවා. මම අද කිව්වේ TikTok account එකක් හදන්න කියලානේ. TikTok එකක් Instagram එකක් හරියට build up වුණාට පස්සේ ඔයා නිකන් ඉඳිය සල්ලි එනවා. ඒක තමයි ඔයාලා දන්නේ නැති secret එක. ගොඩක් කට්ටිය දන්නේ වෙනම concept එකක්. referral හොයන්න. එහෙම නැත්නම් තවත් මොන හරි ad එකක් බලලා සල්ලි හොයන්න. ඒක නෙමෙයි online business model එක. ඔයා ළඟ social media හරියට තියෙනවා නම් එක niche එකකට එහෙම නැත්නම් niche කීපයකට ඒ niche එක ඇතුලේ ඔයාට earn කරන්න පුළුවන්. මම කියලා දෙන්නම් මේකේ තියෙන social media marketing course එකේ A to Z social media එකත් එක්ක කොහොමද සල්ලි හොයන්නේ. ඒ වගේම තමයි freelancing කියන business model එක. ඒක business model එක. freelance කියන්නේ 5 Upwork විතරක් නෙමෙයි. freelancer කෙනෙකුට වැඩ කරන්න තියෙන places තමයි 5 Upwork කියන්නේ. මෙන්න මෙතන තියෙන freelance business model එක හරියට කොහොමද develop කරගන්නේ? 5 Upwork වල ගිහලා වැඩ කරනවා නම් කොහොමද හරියට වැඩ කරන්නේ? 5 Upwork වල වැඩ කරද්දී skills ඕනේ. skills නැත්තම් earn කරන්න බෑ. online business එකක් ඇතුලේ 5 Upwork වල graphic designing කියන skill එක sell කරන්න ඕන. skill එක මෙන්න මෙතන හදලා තියෙනවා. ඉස්සරහට මම කතා කරනවා ඔයාගේ store එකක්, ඒ වගේම blogging, ඒ වගේම WordPress. WordPress website එක හදන්න දන්නවනම් ලොකු match එකක් ගහන්න පුළුවන්. ඉස්සරහයි step එකේදී ළඟදීම කතා කරනවා WordPress ගැන. ඒ වගේම cryptocurrency වල part එක NFTs හරහා සල්ලි හොයන විදිහේ A to Z මෙන්න මේ master course එකේ තියෙනවා. මෙන්න මේ master courses 6ම link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමති නම් ඔයාට ඇවිල්ලා අද join වෙන්න පුළුවන්. join වෙන ඕනම කෙනෙකුට direct WhatsApp number එක lifetime support එකේ වගේම guarantee එකකුත් දෙනවා. එන්නේ ඔයා drop shipping කරලා සල්ලි හම්බ කරන්නද? අනිවාර්යෙන් හම්බ කරන තැනට කියනවා. මේ master courses වලට join වෙලා නිකන් ඉන්න කට්ටිය නෙමෙයි. මේ master courses වලට join වෙනවා වගේම අනිවාර්යෙන් ඔයා වැඩ කරන්න ඕන. වැඩ කරොත් ඔයාට මම සල්ලි හොයන තැනට ඔයාව මම අරන් එනවා. ඔයාට සල්ලි හොයන්නත් ඕන නම් වැඩ කරන්නත් පුළුවන් නම් ඔයාට පුළුවන් මේ වීඩියෝ එකේ description එකේ තියෙන link එකෙන් අද ඔයාට අවිල join වෙන්න. මොකද මේ master courses වලට
ඩිස්කවුන්ට් එකක් ඉස්සරහට ඔෆර් වෙන්නේ නැති. ඒ නිසා කැමති නම් ඔයාලට පුළුවන් අද ඇවිල්ලා මෙන්න මේ මාස්ටර් කෝසස් එක ජොයින් වෙන්න. ස්පෙෂලි ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මම දුන්න ප්‍රොමිස් එක SL online bro විදිහට ලයිෆ් ටයිම් සපෝට් එක. ඊට පස්සේ මම හැදුවා එක එක මාස්ටර් කෝසස් වලට එක එක group drop shipping master course එකට group එකක් තියෙනවා. මේ group එකේ ඉන්න drop shipping master course එකේ members ලා ඔයා දැන් යන්න මෙන්න මේ drop shipping master course එකේ Facebook group එකට. ඒ group එකට update කරලා තියෙනවා මෙන්න මේ tool එක. මොකද මේ tool එක වටින්නේ ඔයාලට. මේ tool එක through ඔයාලට හොයාගන්න පුළුවන් ලොකු ප්‍රමාණයක් drop shipping business එක කරන්න ඕන item. මේක තප්පරෙන් තප්පරයට අප්ඩේට් වෙනවා. රීෆ්‍රෙෂ් කරන්න මේක අප්ඩේට් වෙනවා. මිලියන ගාණක් මේක ප්‍රොඩක්ට් තියෙනවා. හොඳ ප්‍රොඩක්ට් එකක් ඔයාලට හොයාගන්න මේක ලොකු සපෝට් එකක් වෙයි. ළඟදී ආව ටූල් එකක්. ඒ වගේ මේකේ winning product, rising product හොයාගන්න මේකේ pro plan එක ගන්න වෙයි. සමහර විට pro plan එක ඕනේ නැහැ. මේකේ තියෙන product අපිට තප්පරෙන් තප්පරයට රීෆ්‍රෙෂ් වෙනවා නම් ඔයාලට මේකේ තියෙන product use කරන්න පුළුවන් නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ tool එකට access කරන්න. මෙන්න මේ dropshipping master course එකේ මෙන්න මේ tool එක දාලා තියෙනවා. ඒක ගිහිල්ලා dropshipping master course එක අයට ගන්න පුළුවන්. especially ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මම හිතනවා ඔයා මේ සැරේවත් එක්ක TikTok account එකක් හදලා ගෙදර ඉන්න පෙට්ට පොඩ්ඩක් හරි වීඩියෝ එකක් කරලා දායි වීඩියෝ එක කරන්න බයයිද? ගොඩක් කට්ටියන්ගේ තියෙන කන්සර්න් එක මම වීඩියෝ එකක් කරොත් කමේ කට්ටිය දකීද? මම වීඩියෝ එකක් කරොත් ඒකට මොන හරි කමෙන්ට් එකක් දායිද? අල්ලපු ගෙදර කට්ටිය ගැන හිතන්න එපා. ඔයාට සක්සස් වෙන්න ඕනේ නම් හරි මෙතඩ් එක ඔයාගේ කියන කන්ටෙන්ට් එකක් ක්‍රියේට් කරන්න පටන් ගන්න. මම කියලා දෙන්නම් එහෙම ක්‍රියේට් කරන කෙනෙකුට සක්සස් වෙන්න නම් මොකද්ද කරන්න ඕන? මම හිතනවා අද ඇවිල්ලා මොන හරි ප්‍රශ්නයක් තිබ්බොත් SL online bro විදියට මම ඉන්නවා ඔයාලට සපෝට් එකට. ඒ වගේම ගොඩක් කට්ටියන්ගේ තිබුණු ලොකුම කන්සර්න් එක කොහොමද කන්ටැක්ට් කරගන්නේ? මෙන්න මෙතන තියෙනවා Facebook එකේ page එක. channel එකේ Facebook එකේ page එක තියෙනවා. page එකට ඇවිල්ලා message එකක් දැම්මොත් මට reply එකක් දෙන්න පුළුවන් වෙයි. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මොන හරි ප්‍රශ්නයක් එහෙම තියෙනවා නම් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් කියලා දෙන්නම්. ඒ වගේම වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් පුළුවන් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් ආරාධනා කරනවා මෙන්න මේ master courses වල link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. online business එකක් කරන්න online කියන field එක ඇතුලේ success වෙන්න ඕනේ කියලා හිතනවා නම් පුළුවන් අපිත් එක්කන් ඇවිල්ලා join වෙන්න. ගමනක් යන්න ඕනේ කියලා හිතනවා නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master courses වල link එක. especially ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් අදට ගිහිල්ලා එන්න පොඩ්ඩක් ෂෝට්. නමුත් මේ concept එක මාරම බරපතලයි මාරම ලේසි. වැඩේ පටන් ගත්තොත් අනිවාර්යෙන් ඔයා සක්සස් වෙවි. කැමති තීරණයක් ගන්න පුළුවන්. no issue. අදට ගිහිල්ලා සියලු දෙනාටම සුබ දවසක්.